ජේෂ්ඨ මාධ්‍යවේදිනී සුමනා ජයතිලක මහත්මියගේ අවසන් කටයුතු අද පෙරවරුවේ බොරැල්ල සුසාන භූමියේදී සිදු කෙරුණා. ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ අතිශය ජනප්‍රිය වැඩසටහනක් වූ හඳමාමා වැඩසටහනේ ආරම්භක නිවේදිකාව ඇයයි. හඳමාමා නිසාම ඇයව බොහෝ පෙර සැඳින්නුවේ හඳ නැන්දා ලෙසයි. ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ නිවේදිකාවක් ලෙස 1963 දී සේවයට බැඳී ඇති ඇය අතිරේක අධ්‍යක්ෂක ජෙනරාල්වරයක් ලෙස සේවයෙන් විශ්‍රාම ලබා ඇත්තේ 1984 වසරේදී. එතැන් සිට එතුමිය මිය යනතුරු ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ නිදහස් නිවේදිකාවක් ලෙස කටයුතු කළා. මෙලෙස අභහප්‍රාප්ත වූ ඇය ප්‍රවීණ සාහිත්‍යවේදී දිවංගත කේ ජයතිලක මහතාගේ බිරිඳද වනවා. මේ අනවිට එතුමිය 89 වන වියේ පසුනා. ඇගේ අවසන් කටයුතු සිදු අවස්ථාවට ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ සභාපතිවරයා ඇතුළු ජේස්ටින් රැසක්ම එක්ව සිටියා. Gracias.